මම මෙම කොටසේදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා Python ක්‍රමලේඛනය තුළදී while loop එක කොහොමද භාවිතා කරන්නේ කියලා. while කියන අවස්ථාව අපි දන්නවා පුනර්කරණය සහිත අවස්ථාවක් නිරූපණය කරන්න භාවිතා කරන්න පුළුවන් එක් ක්‍රමවේදයක් තමයි while කියන ලූපය. ඉතින් මේකේ තියෙන විශේෂත්වය තමයි කොන්දේසිය නැත්නම් කන්ඩිෂන් එක. සත්‍යව පවතින තාක්කල් මේ තුළ තියෙන උපදේශන නැවත නැවත ක්‍රියාත්මක වෙනවා. ඒ කියන්නේ while loop එක සඳහා අපි ලබා දෙන කොන්දේසිය සත්‍ය නම් සත්‍යව පවතින තුරු එයා තුළ තියෙන ප්‍රකාශන නැවත නැවත ක්‍රියාත්මක වීම සිද්ධ වෙනවා. අපි සරල උදාහරණයක් එක්ක කොහොමද while loop එක Python එකක් තුළ භාවිතා කරන්න කියලා කතා කරමු. මේකෙදි මම ගන්නම් උදාහරණයක් විදිහට සංඛ්‍යා 10ක එකතුව හොයන්න. නැත්නම් ඇතුළත් කරනු ලබන සංඛ්‍යා 10ක එකතුව සොයා ප්‍රතිදානය කිරීම කියන අවස්ථාව. ඊට කලින් පොඩි උදාහරණයක් විදිහට මම ලියන්නම් while loop එක කොහොමද හැසිරීම කියලා පෙන්වුම් කරන්න. මම ගන්නම් විචල්‍යයක් x කියලා. මේ විචල්‍යයට මම ආදේශ කරගන්නම් බිඳුව කියන අගය. ඊට පස්සේ මම භාවිතා කරනවා මේ විදිහට while කියන කන්ඩිෂන් එක while ලියන්නම් කොන්දේසිය while කොන්දේසිය තමයි x කුඩායි 10 කෝලන් එක භාවිතා කරන්න ඕනේ x වල අගය 10ට වඩා අඩු නම් මොකද කරන්න කියන්නේ මම කියන්නම් print කරන්න message එකක් print hello කියලා. ඊට පස්සේ මම දාන්නම් x වල මේ බලන්න මම මොකද ලියන්නේ කියලා. මම ලියනවා ප්‍රකාශනයක් මේ විදිහට x සමානයි x plus 1. මේකෙන් කරන්නේ මොකද්ද? x වල තියෙන අගයට එකක් එකතු කරලා නැවත x වලට ආදේශ කරන්න කියලා කියනවා. ඔන්න මම මේක තියුවා මම මේක රන් කරන්නම්. බලන්න අවුට්පුට් එක විදිහට hello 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 කියලා 10 වතාවක් ඇවිත් ඇති. අර ගණන් කරලා බලන්න මේකෙදි hello කියන එක 10 සැරයක් print වෙලා තියෙනවා. මොකද්ද වෙන්නේ එහෙනම්? මේ while කියන එක ඇතුලේ තියෙනවා print hello කියන එක. ඒක නැවත නැවත සිද්ධ වෙනවා මේ තියෙන කොන්දේසිය. x කුඩායි 10 කියන අවස්ථාව සත්‍යව පවතින තාක්කල් මේ ප්‍රකාශන නැවත නැවත ක්‍රියාත්මක වීමක් සිද්ධ වෙනවා. x වලගේ 10 වුණ ගමන් මේක වැඩසටහන මෙතනින් නතර වෙනවා. කොන්දේසිය අසත්‍ය වුණ ගමන් while loop එකට ගමන් කිරීම නතර කිරීම සිද්ධ කරනවා. එහෙනම් අපි බලමු ඇතුළත් කරනු ලබන සංඛ්‍යා 10ක එකතුව කොහොමද හොයාගන්නේ කියලා. එහෙනම් මෙතන මම x කියන එක වෙනුවට ගන්නම් විචල්‍යයක් x කියන විචල්‍යයත් එක්ක මම ගන්න තවත් විචල්‍යයක් total කියලා. මේක මම එකතුව ගබඩා කරගන්න භාවිතා කරනවා සමානයි බිඳුවයි. ආරම්භයේදී මේකගේ මම බිඳුවයි කියලා දෙන්නම්. ඊට පස්සේ මම මොකද්ද කරන්නේ? සංඛ්‍යාවක් ඇතුළත් කරන අවස්ථාව ලබා දෙන්න ඕනේ පරිශීලකයාට. එහෙනම් අපි input function එක භාවිතා කරනවා. ඇතුළත් කරනු ලබන සංඛ්‍යාව ගබඩා කරගන්න මම භාවිතා කරන්නම් නම් කියලා විචල්‍යයක්. නම් සමානයි ගණනය කිරීමක් සඳහා මේක භාවිතා කරන නිසා මම භාවිතා කරනවා int කියන ෆන්ක්ෂන් එක. පූර්ණ සංඛ්‍යාව බවට පරිවර්තනය කරන්න මම භාවිතා කරනවා int කියන ෆන්ක්ෂන් එක. int එක ඇතුලේ මම දෙන්නම් input පරිශීලකගේ මැසේජ් එක දෙන්න පෙන්눔 කරන මැසේජ් එක enter number. එතකොට මේ මැසේජ් එක අනුව පරිශීලකයා නම්බර් එකක් ඇතුළත් කරනවා. ඇතුළත් කරනු ලබන නම්බර් එක සංඛ්‍යාව මේ නම් කියන විචල්‍ය තුල ගබඩා වීම සිද්ධ වෙනවා.
ඊළඟට මොකද්ද කරන්න ඕනේ අපි? අපි මේ ලබාගත් සංඛ්‍යාව එකතු කරගන්න ඕනේ. අපේ එකතුවට එකතු කරගන්න ඕනේ. එහෙනම් මම ලියනවා ප්‍රකාශනය මේ විදිහට. total සමානයි total plus නම්. මොකද්ද මේ කරලා තියෙන්නේ? total කියන විචල්‍ය මම මුලින් නිර්මාණය කරගත්තා. ආරම්භකගේ බිඳුවයි කිව්වා. මේ total කියන විචල්‍යයේ තියෙන අගයට එකතු කරන නම් කියන එක ඇතුළත් කරපු සංඛ්‍යාව එකතුව නැවත ආදේශ කරන්න total කියන විචල්‍යයටම. ඒතර එකතුව සොයා ගැනීම මේකෙදි කරනවා. ඇතුළත් කරන ලබන සංඛ්‍යා එකතු වෙමින් total කියන විචල්‍ය තුල ගබඩා වීම තමයි මේකෙදි සිද්ධ වෙන්නේ. ඊළඟට මොකද්ද කරන්නේ? x කියන විචල්‍ය අගය එකකින් වැඩි කරනවා. මොකද සංඛ්‍යා 10ක් ඇතුළත් කරමු ලබන සංඛ්‍යා ගාන කවුන්ට් කරගෙන තමයි මේ x කියන විචල්‍ය භාවිතා කරලා තියෙන්නේ. ඒතර මේකෙන් තමයි දැනගන්නේ දැන් සංඛ්‍යා කීයක් ඇතුළත් කරාද? 10ක් ඇතුළත් කරා නම් හරි වැඩසටහන එතනින් නතර වෙන්න ඕනි කියන එක දැනගන්න තමයි මේ x කියන විචල්‍ය අපි භාවිතා කරන්නේ. ඊට පස්සේ print කරගන්න ඕනේ එකතුව. එකතුව මම ප්‍රතිදානය කරගන්නවා while loop එකෙන් එළියේ. එළියෙන් කියන්නම් මොකද්ද කරන්න ඕනේ? මේ tab space තුලින් පිටිපස්සට යන්න ඕනේ, back යන්න ඕනේ. දැන් මම ඉන්නේ while loop එකෙන් එළියේ. ඔන්න මම දැන් භාවිතා කරනවා print කියන function එක. මේ ඇතුළ මම print කරගන්නේ මොකද්ද? අපි හොයාගත්ත එකතුව total. එතකොට මේකෙදි අපි හොඳට මතක තියාගන්න ඕනේ විචල්‍යයන් වලට භාවිතා කරන අකුරු ඒ විදිහටම නැවත නැවත භාවිතා කරන්න. අකුරක් හරි එහෙම වුණොත් වැඩසටහන ක්‍රියාත්මක වෙන්නේ අපිට error message එකක් ලබා දෙනවා. හරි ඔන්න මම run කරනවා කෝඩ් එක. ගැටලුවක් තියෙනවා වගේ බලමු මොකද්ද කියලා. print කරන්න කියලා තියෙන total එක මෙතන තියෙනවා මේ semicolon එකක් ඇවිල්ලා මේක වැරදි. කොලන් එකක් දාන්න බෑ. total සමානයි total plus නම්. හරි මම දැන් run කරන්නම්. දැන් වැඩසටහන ක්‍රියාත්මක වෙනවා. අපි කිසියම් අපේ පුංචි mistake එකක් ඇති වැඩසටහනේ error එකක් එන්න සම්පූර්ණ වැඩසටහනම run නොවි තියෙන්න. enter number මම පළවෙනි සංඛ්‍යාව ඇතුළත් කරන්නම් 5යි කියලා enter කරා. තවත් එකක් ඇතුළත් කරන්න කියනවා 10යි. තවත් එකක් ඇතුළත් කරන්න කියනවා 54යි 65යි 34යි 45යි 65යි 23යි 10යි 34යි. ඔන්න දැන් අපිට ප්‍රතිදානය හම්බුණා 345යි කියලා. බලන්න සංඛ්‍යා 10ක් මෙතන ඇතුළත් කරලා තියෙනවා. සංඛ්‍යා 10 ඇතුළත් කරාට පස්සේ ඔන්න අන්තිමට අපිට එනවා print කියන ප්‍රතිදානය. මේ විදිහට අපිට පුළුවන් while loop එකක් ලියන්න Python code භාවිතා කරලා while loop එකක් ලියන ආකාරය තමයි මේ තියෙන්නේ. ඔයාලත් මේ විදිහට මේ practical එක කරලා බලන්න.